Hello guys, කොහමද? අදත් ආවා vlog එකකින් Brasco 9. අද මං ඉන්නේ Oradea වල. ඉන්නේ Oradea සිටි එකේ ඇතුළට මේ මං කියවල ෆෙස්ටිවල් එකක් තියෙනවා කියලා ඒක වහන්න යන්නේ. මේ හරිම ලස්සනයි යා. ඉතින් මේ ක්‍රිස්මස් කිව්වහම අර ඒ ෆීලින් එක තියෙනවා දැන් ඇඟේ. ඒ කියන්නේ සීතලයි හිම වැටෙනවා. මෙහි මිනිස්සු අර ක්‍රිස්මස් කාලේට මේ අර ඒක සමරන විදිහෙම හරි අමුතුයි. අපිට ලංකාවේ කට්ටිය ටිකක් අමුතුයි ඒක සිරාවට. මොකද මේ ලංකාවේ මේ තරම් මේකක් නැහැ. ඒ වුණාට මෙහි ලොකුවටම සමරනවා. මේ මොකද ගොඩක් ක්‍රිස්තියන් කට්ටිය ඉන්නේ. ඉතින් මෙහි ගොඩක් ඒක ලොකුවටම දිනනවා. මේ මම යන්නේ දැන් මේ පාලම්කින් මේ පාට ලස්සනයි. අර ඉතල මං ආවේ ඒ මේකෙන් වැටෙන්නේ මෙතනද තමයි. ඉතින් හරිම ලස්සනයි සිරාටම. මේ දැන් ඔය යන්නේ මං ඔන්න ඔතන ඔය මැද්දට යන්නේ. උතන තමයි තියෙන්නේ. දැන් ඉන්නේ ෆෙස්ටිවල් එක ඇතුලේ. මාර ලස්සනයි මේ. අර හැපැත්තේ ලයින් එකේ තනිකර කඩ වේලියක් තියෙන්නේ. ක්‍රිස්මස් ට්‍රී එකක් තියෙනවා. ඉතන ලොකු නන්නේ. මාරම ලස්සනයි. බිල්ඩින් එක පේනවනේ. මාර ඉතින් ලස්සනයි. හරියාලුනේ වීඩියෝ එන්න එකට ඇවිල්ලා තියෙන්නේ. හැමදාම කියනවා වගේ මගේ YouTube channel එක subscribe කරන්න. බන්න කටට බනින්න පුළුවන් කිසිම අවුලක් නැහැ. හැබැයි බන්නම බනින්න ඇත්තටම මේ මං කියන්නේ බොරුවක් නම් විතරක් බනින්න කිසිම අවුලක් නැහැ. මෙහෙට ආවට පස්සේ ඉතින් මං කියන දේවල් ඇත්තද නැත්තද කියලා ඔයාලටම බලා ගන්න පුළුවන්. මං මේ කතා කරන්නේ මගේ අත්දැකීමත් එක්ක. හරියාලුනේ එහෙනම් ජය වේවා. තව වීඩියෝ එකකින් අපි හම්බෙමු ඉස්සරහට.